ඉතුරු ඉවරද? ගන්න. ඉදිකරේ. පොඩ්ඩක් පල්ලෙහාට ගිහලා හෝල් කරලා ඉඳලා එන්න. හදිසි නෑනේ. ඒ ගහක් යනවා වගේ. අර බීච් එක යන ඉඳන පොල් ගස් වගේ. එහෙට මෙහෙට. දෙන්න ඉවරද මැට් එකේ දෙන්න? ඔයා මැට් එකක් දාගෙන. ඔයා ස්පීඩ් වැඩි. හදිසිද ගෙදර යන්නේ නෑනේ. ආ හිමීට කරන්න. මෝඩ යකෙක්. කරන්න බෑ. චින් එක ගාවට ගන්න. හරි. ආයෙ චින් එක ගාවේ නතර කරන්න. ආ. මෙයාට ටයිම් එකට දුන්නේ. නෑනේ 15නේ. ඊළඟ පාර 20යි ඊළඟ පාර 25යි. ඔයා පටන් ගන්න. ඔය ඉඳන් කරන්න. ඉස්සරහට එන්න එපා ඩේන්ජරස්. නේ ගිනි. අද දෙවෙනි දවසද ඔයාගේ? 20 වෙනවත් එක්ක මුඩ පැන්න මෙහෙම නේ. ඔයාට අමාරු නම් නතර කරන්න මම කියනකන් ඉන්න එපා. හරි ස්ටාර්ට්. තාම අලුත් නේ ඒකින්ද ඊට පස්සේ යවනවා. ඔය එන්න මැට් එකට. හරි ලස්සනයි. Very good. මම මෙනකම් බලන් ඉන්නවා. කව් පල්ලෙහාට දිගාවෙන්. කකුල් දෙක නමා ගන්න. ඉස්සර නැගිටින්. ඕන දෙයක් මං කරන්න. මස් කෑල්ලක් දාන්න. උඩට උස්සලා හෝල්ඩ් කරලා පොඩ්ඩක් පල්ලෙහාට දිගාරින්. ආන්න ස්ලෝ මෝෂන්. පහත් වුණා. ඉස්සුණා. මේක මෙතනට ගත්තා. උඩට ඉස්සුවා 1. හරි කරමු බලන්න. අනිත් පැත්තට. ආන්න. Good. මෙතනට ගත්තා. උඩට ඉස්සුවා. ඇස් ගහන ෆස්ට් ඩේ එක නේද? මෙහෙම කකුල් දෙක නමලා අරගෙන පල්ලෙහාට දිගාරින්න ඕන. 1 හිමීට. හිම හිමීට ස්ලෝලි යන්න ඕනේ. 2 දනිස පල්ලෙහාට දිග ඇරෙන්න ඕනේ. 15 තුනක්. ඒක දෙකෙන්ම කරන්න අමාරු නම් ඉස්සෙල්ලා වගේ එක කකුලක් නමා ගත්තා තනි කකුලෙන් කරා. කියන්නේ දෙකෙන් පුළුවන් තරමක් කරනවා. ඊට පස්සේ එකක් නමාගෙන අනිත් කකුලෙන් කරා. කරන්න බලන්න. පල්ලෙහාටම දිග අරින්න. බිම තියන්න බෑ කකුල. බෑ. කොන්දට එනවා එතකොට. එකක් නමාගෙන තනි කකුලෙන් එක පැත්තකට 15යි අනිත් පැත්තට 15යි එහෙම කරන්න. තාම හොඳ නැද්ද කකුල? පොඩ්ඩක් එනවානේ. කකුල් දෙක මාරුවෙන් මාරුවට මෙහෙම ගේන්න ඕනේ. දෙකටම කරාම එකයි. බර්පිස් එක වගේ පල්ලෙ පස්සට පැන්නා. නෑ නෑ නෝමල්. ඉස්සෙල්ලා බිම හිමීට අල්ලන්න ඕනේ. එකපාර අත තියන්නේ අත් ජොයින්ට් එක කරලේ. විරුද්ධ කකුල ඇල්ලුවා. ආයි ළඟට පැන්නා උඩ පැන්නා. 1 easy. අද හොඳට බොන්න ඕනේ. ලේසිද? ඔය දෙකෙම ගහන්න පුළුවන්ද? නෑ මම දන්නේ නෑ. දන්නේ නෑ නෑ. නෑ වෙන වෙනම කරමුකෝ අදට අපි. කොහොම ඉස්සර පහත් කරලා උඩ ඉස්සුවම 1 2 විරුද්ධ කකුලයි විරුද්ධ අතයි. කොහොමද බලන්න. Good. මේ ගාන උඩට ඉස්සුවා. ක්ලෝස් කරන්න තියෙන එකක් මේ පැත්තට එකක් මේ දනිස නමන්න බෑ 1. ආයි ගිහිල්ලා ආවම 2. ඒ වගේ ඒ කියන්නේ ඇබ්ස් ගහන පළවෙනි දවස නේද? ඒකෙන්ද අවුලක් නෑ. 15ක් බැරි නම් කඩ කඩ ගහන්න එපා. 5 5 2 3. පුළුවන් පහද පහ කරලා නතර කරන්න. හරිනේ?.